ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ තියෙන්නේ විනාඩි 5කින් හරිම ඉක්මනින් ඔයාලට හදාගෙන රස බලන්න පුළුවන් රස breakfast recipe එකක්. ඉතින් අපිට මුලින්ම ඕන වෙනවා මේ ප්‍රමාණය අලගෙඩිය මේ වගේ හීනියට ග්‍රේට් කරගන්න. ඔයාලට ග්‍රේටර් එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේක හීනියට මේ වගේ වෙන්න කපා ගන්න. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් මේක හදාගන්නේ කොහොමද කියලා. අපි මේ ගාගත්ත අලගෙඩිය මේ වගේ භාජනයකට එකතු කරගන්නවා කලවම් කරගන්න පුළුවන් වෙන්න. ඉතින් මේකට මම දැන් එකතු කරගන්නවා රස කරගන්න මේ වෙලාවේදී පාන් පිටි මේස හැඳි භාගයක්. පාන් පිටි මේ වගේ බොහොම සුළු ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. ඉතින් ඒ වගේම මේක රස කරගන්න මම අද ලුණු කුඩු ස්වල්පකුයි කෑලි මේස් ටිකකුයි තමයි එකතු කරගන්නේ. ඔයාලට පුළුවන් ඔයාලගේ රස අනුව මේකට චුට්ටක් ගම්බිරිස් ඒ වගේ ඔයාලා කැමති විදිහට රස කරගන්න. ඉතින් මේ සේරම එකතු කරගෙන අන්තිමට අපි මේකට එකතු කරගන්නවා බිත්තරයක්. ප්‍රධාන වශයෙන්ම මේකට අවශ්‍ය වෙන්නේ අලගෙඩියකුයි බිත්තරයකුයි විතරයි. මේ දෙක තියෙනවා නම් ඔයාලට හරිම රසට මේ වගේ පෝෂ්‍යදායී බ්‍රෙක්ෆාස්ට් එකක් උදේට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ දේවල් ටික කලවම් කරගන්නවා. මේ විදිහට ඔයාලට මේක දැන් පෑන් එකකට දාලා හදාගන්න පුළුවන්. අද මම මේක ගෙදර මොසරැලා චීස් තියෙන හින්දා මේ වගේ හීනියට ගාගත්ත මොසරැලා චීස් ටිකකුත් එකතු කරගන්නවා ටික රස කරගන්න. ඉතින් මේ ටික කලවම් කරගෙන මේ වෙලාවේදී මම පෑන් එක රත් වෙන ලිපේ තියලා තියෙන්නේ. පෑන් රත් වෙච්ච පෑන් එකට මේ විදිහට තෙල් ටිකක් එකතු කරගන්නවා. ඉතින් මේ තෙල් ටික රත් වුණාට පස්සේ අපි හදාගත්ත බිත්තරාල මිශ්‍රණය මේකට දාලා මද ගින්දරේ හොඳට මේක බැද ගන්නවා. අපි අල ටික අමුයෙන් ගත්තේ හින්දා ගින්දර ගොඩාක් අඩුවෙන් මේක දෙපැත්ත වල හරවලා පුච්ච ගන්න. ඉතින් හරිම ලේසියෙන් පෝෂ්‍යදායී මේ වගේ උදේ ආහාර වේලක් උකුලට හදාගන්න පුළුවන්. පෙර පාසල් යන පොඩිත්තෝ ඉන්නවා නම් ඔයාලට හරිම ලේසියෙන් උදේට මේක යාලට හදලා දෙන්න පුළුවන්. හරිම රසයි ගුණයි. ඉතින් මේ පැත්ත හරවලා ඔයාලට පුළුවන් ගෙදර එළඟි තෙල් තියෙනවා නම් නැත්නම් බටර් ටිකක් උනත් මේකට දාලා තව රස කරගන්න. ඉතින් හරිම ලේසියෙන් මේ වගේ හදාගන්න පුළුවන් රස රෙසිපි බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් තියන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.